හොඳ ඉතින් ඉලෙක්ට්‍රොනික් ශේත්‍රය කියන්නේ හැමදාම අලුත්වමින් ඉස්සරහට දියුණුවී යන ශේත්‍රයක්. ඉලෙක්ට්‍රොනික්ස් වැඩකර කටිය මං හිතනවා මගේ චැනලක තනිවාරින් ඉන්නවා කියලා. මොකද ඉලෙක්ට්‍රොනික් පැත්තර කැමති ගැජමටික්ස් වීඩියෝස් ගැජට් ඒ වගේ දේවල්තම මම පෙන්වන්නේ. ඉතින් මගේ චැනලක ඉන්න කට්ටියගෙත් අනිවාර්යෙන් ඉලෙක්ට්‍රොනික් වලට කැමති කට්ටිය අනිවාර්යෙන් ඇති ඉලෙක්ට්‍රොනික් වැඩ කරන කට්ටියත් මේ channel එකේ ඇති. ඉතින් ඔයාලට ගොඩක්ම වටින ගැජට් එකක් තමයි අද අරගෙන ආවේ ඔයාලට අන්බොක්ස් කරලා පෙන්නන්න. ඉතින් මේක සෝල්ඩරින් ස්ටේෂන් එකක්. මෙන්න මේ වගේ ඔන්න දැන් ඔයාලට හොඳට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔන්න ඔය වගේ බොක්ස් එක තමයි මේ ගැජට් එක මට හම්බුනේ. ඉතින් මේක අන්බොක්ස් කරලා බලමු අපි කොහොමද මේකේ තියෙන දේවල් ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. හරි. ඔන්න අන්බොක්ස් කරාට පස්සේ ඉස්සෙල්ලා මට ගන්න පුළුවන් වුණා මේ වගේ කැලි සිට් එකක්. මේ වගේ එකත් පැත්තකින් තියමු. ඊළඟට මෙන්න තියෙනවා මේකේ ස්ටේෂන් එක. ඊට පස්සේ ඔන්න අනිත් ඒ වගේ මේකෙත් පොඩි කැටලොග් එකක් තියෙනවා. මේක චයිනීස් ප්‍රොඩක්ට් එකක්. මේ වගේ ඉතින් ඒවා හදන්නේ ගොඩක් චයිනා කට්ටිය. ඔන්න ඒ වගේ ඩොකියුමන්ට් එකක් තමයි මේක අපිට බලා ගන්න හම්බ වෙන්නේ. ඊට පස්සේ මේ කැලේ මේකට සෙට් කරන්න තියෙන්නේ. මේ වගේ බබල් රැප් එකක් දාලා මේකේ Magnifier glass එකක් තියෙනවා. ඒක නම් සුපිරි quality එකේ glass එක. මේ glass එකේම ඔයාලට පේනවා ඇති මේ තව එකක් තියෙනවා ඒත් එක්කම තව පොඩි කොටසක්. ඒකෙන් තව ටිකක් zoom කරලා බලා ගන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් ග්‍රෑම් 300ක් විතර බරයි. ඊට පස්සේ මේ කැලේ ටික බලමු කොහොමද කියලා. මම මෙහෙම ඉල්ල ගන්නම්. මේක නම් ඉලෙක්ට්‍රොනික් කට්ටිය දන්නවා මොකක්ද කියලා. මේක තමයි මේ බවුත් එක තියෙන හෝල්ඩර් එක. මේක මොන හරි වැඩක් කරනවා බවුත් එක මේක තුඩ දාලා තියන්න පුළුවන්. ඊට පස්සේ මේ කැලේ ටික සෙට් කරන්න තමයි තියෙන්නේ. හරි මෙන්න මේ වගේ මේ ටික ෆික්ස් කරගන්න තියෙන්නේ. ඔයාලට දැන් ළඟට කරලා පෙන්නුවොත් පෙනේ මේක කොහොමද හයි කරේ කියලා. ඔන්න වගේ මේ වගේ මේ තියෙන එක තමයි මේ ටික සෙට් කරන්න තියෙන්නේ. ටිකක් මටත් හිතා ගන්න බැරි වුණා මේක කොහොමද සෙට් කරගන්න ඕනේ කියලා. ඔන්න බලලා අපිට ඕන පැත්තට මේක හරව ගන්න පුළුවන් ඊට පස්සේ. ඔන්න ඔය වගේ. හරි. ඉතින් මේකත් එකත් ඔහොම හයි කරගත්තොත් මෙන්න මෙහෙම තමයි මේ සම්පූර්ණ කැලේ ටික ෆිට කරාට පස්සේ මේක තියෙන්නේ. ඉතින් ඉලෙක්ට්‍රොනික් කරන කෙනෙක් දන්නවා මේක මේ වගේ ගැජට් එකක් කොච්චර වටිනවද කියලා. මොන හරි රෙසිස්ටර් එකක් නැත්නම් වයර් දෙකක් එකට සෙට් කරන්න ගියත් මේක මාරම වටිනවා. මෙතන තියෙන පොඩි මේ වගේ ක්ලිප් දෙකක් මේ තියෙන්නේ. මෙන්න මේ වගේ මේ ක්ලිප් එකට ඔයාලට ඕනම දෙයක් මම ඔයාලට බලා ගන්න ඕනේ නේද? මම මේක සෙට් කරන්න මේකට කොලේ ඔන්න ඔහොම කරලා එක පැත්තක් අල්ල ගන්න පුළුවන්. ඊට පස්සේ අනිත් පැත්තත් ඔයාලට මේක ඕන අතකට මේ විදිහට මෙහෙම තියෙන එකේ මෙහෙම ඕන අතකට මේක හරවලා මෙහෙම ඕන පැත්තකට මේක කරවන්නත් පුළුවන්. එහෙම කරලා මේකත් මේ වගේ හයි කරන්න පුළුවන්. දැන් හිතන්නකෝ මේ තියෙන වයර් එකක් කියලා. මොකක් හරි වයර් එකක් හරි සර්කිට් එකක් හරි වෙන්න පුළුවන්. ඊට පස්සේ මේක හයි කරගත්තට පස්සේ ඔයාලට මේ Magnifier glass එකේ ඕන විදිහට මේක කරලා තියාගෙන මේක බලන්න පුළුවන්. ඇත්තටම මාර වටිනවා මේ ඉලෙක්ට්‍රොනික් කරන කෙනෙක්ට මේ වගේ එකක්
සර්කිට් එක තියෙන මොන එකක් ගලවගන්න. ඊට පස්සේ මොනවා හරි වයර් දෙයක් පාස් කරන්න ගියට පස්සේ ඒ වැඩේ කරගන්න. මේකෙන් ඔයාලට ඕන විදිහට මේක හරවලා කැමති විදිහට මේක තියාගන්න පුළුවන්. ඉතින් මේ ග්ලාස් එකත් ඕන විදිහට ඒ අදාළ තැනට සෙට් කරගන්න පුළුවන්. ඊට පස්සේ වගේ බවුත් එකක් තැන් තැන් තියන්න නැතුව මේකට දාලා තියලා තියන්න පුළුවන්. මේක හිට මේන හරවන්න වැඩි කරන්න පුළුවන්. මේක වැටෙන්නේ නැහැ, ටිකක් ස්ටේබල් තියෙනවා, ප්‍රශ්නයක් නැහැ. හින්දා සාමාන්‍යයෙන් සර්කිට් එකක් කියන්නේ ලොකු මදර්බෝඩ් එකක් වගේ තියන්න බැරි කම්පියුටර් එක පොඩි සර්කිට් එකක් තියාගන්න පුළුවන්. ඉතින් තියාගෙන ඔන්න ඔහම ඔය වැඩ ටික කරගන්න පුළුවන්. හරි. තව දෙයක් මේකේ පෙන්වන්න ඕනේ. ටිකක් එළිය අඩු තැනක වැඩ කරද්දි සමහර කට්ටියට ටිකක් පෙනීම අපහසුතාව දිනනවා නම් මේකේ ඒකටත් හොඳ සොලියුෂන් එකක් තියෙනවා. මම ඒක පෙන්නන්නම්. ඒකට අපිට ඕනේ මෙන්න මේ වගේ ට්‍රිපල් A බැටරි. මේවා ට්‍රිපල් A බැටරි 3ක් ඕනේ. ඊකත් කළගමු. ඇතර මේවන ගොඩක් ලෝකල් බැටරි මංවාලට පෙන්න්න ඕන හිද තමයි මේ බැටි ටික් ගත්තේ. වා දිගට යස් කරන කෙනෙක් මේ වගේ මැසින් එකක් මේ වගේ නොම බැට් දන්න එපා. ටිකක් හොඳ බැටරියක් දාලා තියාගන්න. මොකද මේ වගේ බැටරි ටික දවසක් යද්දි මේක අර මේ ඇසිඩ් එක එළියට ඇවිල්ලා එහෙම වෙන ඊට පස්සේ මේ වගේ යකඩ සීනීවා ගොඩක් ඉක්මනින් මලකඩ ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ වගේ බැටරියක් නම් මම රෙකමන්ඩ් කරන්නේ. මේක යට පැත්ත ගත්තාම මෙන්න මේ වගේ බැටරි හෝල්ඩර් එකක් තියෙනවා. ඉතින් ට්‍රිපල් A බැටරි 3ක් දාන්න ඕනේ මේකට. මම දැන් බැටරි 3 දාගන්න විදියට. හරි මම බැටරි 3 මේ විදියට දාගත්තා. ඔයාලට පේනවා බැටරි 3. ඊට පස්සේ කතාව දැන් ඕන එකක් මේ විදිහට තියාගෙන මෙන්න මේ වගේ ලයිට් එක ඔන් කරගන්න පුළුවන්. සුපිරිම ක්වොලිටි. මේක පොඩි ගානක් වුණාට මේක ඇත්තටම මාර වටිනවා මේ ඉලෙක්ට්‍රොනික වැඩ කරන විදිහට. දැන් මෙහෙම තියාගෙන මේ ලයිට් එකත් හරියටම ફોකස් වෙනවා මේ ලෙන්ස් එක සෙට් වෙන තැනට. අනික මේ 2D ලෙන්ස් එකෙන් ඕන දෙයක් කරන්න පුළුවන්. මේ ළඟට ගත්තට පස්සේ පොඩි අර printed IC එක printed board එක තියෙන පාත් එකක් එහෙම ඩැමේජ් වෙලා නම් මේකෙන් සුපිරියට හදා ගන්න පුළුවන් බලාගෙන. මටත් ඇත්තට මේකක් ගන්න ඕන හිටියේ ටිකක් හෙව්වා හම්බුන්නේ නැහැ. ඉතින් මට කලාතුරකින් හම්බුනේ. මම ඒ ගත්ත ප්‍රොඩක්ට් එක ඔයාලනේ මේ රිවිව් කරන්න හිතුවේ. මොකද මේ මම දන්නවා මගේ channel එකේ ඉන්නවා කියලා ඉලෙක්ට්‍රොනික්ස් කරන කට්ටිය, ඒ වගේ ටෙක් වැඩ කරන කට්ටිය. එයාලට මේක අනිවාර්යෙන් වමනා වෙනවා. ඉතින් මේ වගේ gadget එකක් තියාගන්න ඉලෙක්ට්‍රොනික් කරන කෙනෙක් ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. මෙහෙම එකක් මොකද සර්කිට් එකකින් පාස් කරන්න ගියාම ඒක තියාගන්න විදිහක් නැහැ. ඒක කවුරු යල්ල ගන්න වෙනවා. නැත්නම් වයර් දෙයක් පාස් කරන්න ගියාම තව කෙනෙක්ට කතා කරගන්න වෙනවා. ඒක අල්ල ගන්න කියලා නැත්නම් ටෝච් එකක් අල්ලන්න කියන්න. මට මේ ළඟදිත් ඒ වගේ අත්දැකීමක් තියෙනවා. මේ මීටර එකක් රිපෙයාර් කරලා ඒකෙත් ඉතින් මේ සපෝට් එකට අල්ලගෙන තමයි මීටර එක රිපෙයාර් කරගත්තේ. හරි ඉතින් මේ වගේ ගැජට් එකක් තියෙනවා නම් එහෙම වෙන්න ඕනේ නැහැ. මේකෙන් බලාගෙන ඒ වැඩේ සුපිරියට කරගන්න පුළුවන්. ඉතින් මෙතන මේ බටන් එකෙන් මේ ලයිට් එක ඔෆ් කරන්න පුළුවන්. වැඩේ ඉවරනට පස්සේ ඔන්න ඕක තමයි සෝල්ඩරින් ස්ටේෂන් එක. මේක සිම්පල් ගැජට් එකක්. ඉතින් ඊට වඩා ලොකු හොඳ ඒවාත් තියෙනවා. ඉතින් මේ වගේ එකකින් මේ පොඩි බේසික් එකක් වුණාට මේකෙන් ලොකු වැඩක් ගන්න පුළුවන්. ඔයා ගාවත් මේකක් තියෙනවා නම් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මේකේ ඔයා පාවිච්චි කරලා වගේ එක්ස්පීරියන්ස් එක ෂෙයා කරගන්න පුළුවන් අනිත් යාළුවොත් එක්ක. ඉතින් මේ වගේ ටෙක් ගැජට්ස් වීඩියෝ එතකොට ඉලෙක්ට්‍රොනික ඒ වගේ වීඩියෝස් බලන්න ඒවා කැමති නම් ඔයාලට පුළුවන් පල්ලා තියෙන subscribe button එක click කරලා නිපුන් ජයසේන YouTube channel එක subscribe කරලා තියාගන්න. වගේ අලුත් අදී මේ වගේ වීඩියෝස් බලන්න කැමති කට්ටිය එයාලටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මේ වගේ ගැජට් එකක් හොය හිටපු යාළුවෙක් හිටියා නම් එහෙම මේ වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරන්න. මොකද එයා ගන්න ප්‍රොඩක්ට් එකට ගන්න හිතන් ඉන්න එකට එයාට මේක දැනගන්න හොඳ අවස්ථාවක් මේ වීඩියෝ එක. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙන්න අදටම ගිහින් එන්න. ඔයාලට සුබ දවසක්.